සුබ දවසක් කියලා පිළිගන්නවා ඊමනි සිංහල YouTube නාලිකාවට. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඊමනි සිංහල YouTube නාලිකාව මගින් ෆ්‍රී ඔයාලට නොමිලේ කියලා දෙන ක්‍රිප්ටෝකරන්සි පිළිබඳ වැඩමුළුවේ තුන්වෙනි වීඩියෝ එකත් සමගයි අපි පළවෙනි වීඩියෝ එකේදී ක්‍රිප්ටෝකරන්සි කියන්නේ මොනවද? එතකොට ක්‍රිප්ටෝකරන්සි කොහොමද බිහි වුනේ? මේ වගේ දේවල් කතා කරා. ඒ වගේම දෙවෙනි වීඩියෝ එකේදී ක්‍රිප්ටෝකරන්සි සහ දැන් අපි පාවිච්චි කරන ෆේට් මනි අතර වෙනස සහ ක්‍රිප්ටෝකරන්සි පිළිබඳව අපි වෙනම වැඩි විස්තරයක් කතා කරා දෙවෙනි වීඩියෝ එකේදී. ඒ වගේම යාළුවනේ අපි ඉදිරියේදී මේකෙදි මේ ක්‍රිප්ටෝකරන්සි පිළිබඳව ඔයාලට නොමිලේ මේ කරගෙන යන පාඨමාලාව හරහා Binance Trading. එතකොට Binance account එකක් හදන්නේ කොහොමද? එතකොට Binance එකේ spot future trading කරන්නේ කොහොමද? එතකොට මේකෙදි ඔයාලා coin hold කරනවා නම් එහෙම කරන්නේ කොහොමද? day trade කරන්නේ කොහොමද? sim trade කරන්නේ කොහොමද? මේ වගේ දේවල් ගැනත් අපි ඉදිරියට කතා කරනවා. ඉතින් ඒක නිසා මේ channel එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඒක නිසා අනිවාර්යයෙන්ම අපේ channel එකත් subscribe කරලා තියාගන්න. හොඳයි යාළුවනේ, අද දවසේදී මම ඔයාලට කතා කරන්නේ ක්‍රිප්ටෝකරන්සි හරහා ඔයාලට මුදල් උපයන්න පුළුවන් ආකාර කිහිපයක් පිළිබඳව. ඉතින් ඒ යටතේ අපි ඉස්සල්ලාම ක්‍රිප්ටෝ ට්‍රේඩින් පිළිබඳව කතා කරනවා. ඒ වගේම ඊළඟට අපි කතා කරනවා ක්‍රිප්ටෝ මයිනින්. ඊට පස්සේ ආයේ අන්තිමට අවසාන වශයෙන් අපි ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් ගැනත් කතා කරනවා. හොඳයි යාළුවනේ, අපි එහෙමනම් ඉස්සල්ලාම කතා කරමු මේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් පිළිබඳව. මොනවද මේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් කියන්නේ? ඉතින් ක්‍රිප්ටෝ ට්‍රේඩින් වලට අයත් වෙනවා ස්පොට් ට්‍රේඩින් පැත්ත අයත් වෙනවා. අපි විශේෂයෙන් කතා කරන මාතෘකා කිහිපයක් තියෙනවා. ඉතින් ඒකෙද රිස්ක් එක අඩුම ක්‍රමය තමයි ස්පොට් ට්‍රේඩින්. ස්පොට් ට්‍රේඩින් එක. ඒ වගේම ස්පොට් ඊට පස්සේ ආයේ ෆියුචර් ට්‍රේඩින් තියෙනවා. එතකොට මේ මාජින් ට්‍රේඩින් කී තියෙනවා. එතනින් ගියාම ආයේ ට්‍රේඩින් යටතේ ආයේ තියෙනවා ස්ටේකින් පැත්ත තියෙනවා. ස්ටේකින් පැත්ත ඊට අමතරව තව තියෙනවා මේකේදී ඔයාලට ලෝන් ටයිම් හෝල්ඩ් කරලා එහෙම නැත්නම් මේක ට්‍රේඩ් කරනවා වගේ තමයි මේකේදී අපි හෝල්ඩ් කරන එක කරන්නේ. ඉතින් මේ හෝල්ඩ් කරලා ප්‍රොෆිට් එකක් ගන්නයි මේ විදිහට ක්‍රම කිහිපයක් තියෙනවා. හොඳයි, අපි ස්පොට් ට්‍රේඩින් කියන්නේ මොනවද කියලා බලමු. ඉතින් ස්පොට් ට්‍රේඩින් ගැන ඉස්සරහට කතා කරනවා. ඉතින් මේකේදී පොඩ්ඩක් මම පුංචි අයිඩියා එකක් දෙන්න ස්පොට් ට්‍රේඩින් හරහා කොහොමද ඔයාලා මුදල් උපයන්නේ කියලා. අපි මේකෙදී මේ ස්පොට් ට්‍රේඩින් ෆියුචර් ට්‍රේඩින් මේවා පිළිබඳව අපි ගැඹුරින්ම කතා කරනවා ඉස්සරහට. ඉතින් ස්පොට් ට්‍රේඩින් කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් කොයින් එකක් බයි කරනවා ඉස්සලාම සාමාන්‍ය මාකට් එකේ මිල අඩුවට තියෙද්දි. ඉතින් අඩුවට තියෙද්දි අරගෙන ඊට පස්සේ වැඩියට තියෙද්දි විකුණනවා. අන්න ඒකට තමයි ස්පොට් ට්‍රේඩින් කියන්නේ. ඉතින් මේ ෆියුචර් ට්‍රේඩින් කියන්නේ දැන් ඔයාලට ඩොලර්ස් 10ක් නම් තියෙන්නේ. ඔයාලා ඩොලර් 100ක විතර මේකෙදී කැපිටල් එකක් අවශ්‍ය නම් ඔයාලට Binance එකෙන් ණයක් අරන් ට්‍රේඩ් කරන්න පුළුවන්. අන්න ඒ වගේ සිස්ටම් එකකට තමයි මේ ෆියුචර් ට්‍රේඩින් කියන්නේ. ඉතින් ඒව ගැනත් අපි ඉස්සරහට කතා කරනවා. ඉතින් මාජින් ට්‍රේඩින් ගැන අපි වැඩි කතා කරන්න යන්නේ නැහැ. මාජින් ට්‍රේඩින් ඇත්තටම කරන්න අමාරුයි. ඒක නිසා අපි ඒව පිළිබඳව වැඩි අවධානය යොමු කරන්නේ නැහැ. ඒ වගේම ඊළඟට අපි කතා කරන්නේ මේකෙදි ස්ටේකින් පැත්ත. ස්ටේකින් කියන්නේ දැන් මේකෙදි ඔයා හිතන්නකෝ ඉතේරියම් හෝල්ඩ් කරනවා. ඉතේරියම් හෝල්ඩ් කරනවාට ඔයාලට අවුරුද්දට 10%ක් ගේනවා. අන්න ඒ වගේ මේ Binance එකේ තියෙනවා එක එක coins වලට මේකෙදි ස්ටේක් කරනකොට අපිට කමිෂන් එකක් ගෙවන එකක්. ඉතින් අන්න ඒකට තමයි මේ ස්ටේකින් කියන්නේ. ඉතින් ස්ටේක් කරනකොට අපිට සාමාන්‍යයෙන් අමතර පොලියක් හම්බ වෙනවා. ඉතින් අපි අවුරුද්දක් මේ coins සමහරලාට අපි හෝල්ඩ් කරලා තිබ්බ සමහරලා 100% ගෙවන අවස්ථා තියෙනවා. ඒ වගේ අවස්ථාවක ඔයා coin එකක් ගත්තොත් එහෙම ඔයා හිතන්නකෝ මොකක් හරි coin එක Doge එක කියලා. ඉතින් ඒකට 100%ක් ගෙවනවා කියලා තිබ්බනම් අවුරුද්දකට. එතකොට එයා Doge coin ඔයා ගන්න කීයද? Doge coin 1000ක් ගත්තොත් Doge coin 2000ක් වෙලා එනවා. ඉතින් මේකෙදී තව කතා කරන්න දේවල් තියෙනවා. ඉතින් මේකෙදී coin එක value එක අඩු වුණොත් අපිට වෙන පාඩු මේ වගේ දේවල් තියෙනවා. ඉතින් අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. ඉතින් මේ ස්ටේකින් කියන්නේ අපිට පොලියක් ලබා ගන්නවා වගේ සිස්ටම් එකක්. ඉතින් ඊළඟට මේ හෝල්ඩ් කරනවා කියන්නේ සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරනවා වගේම තමයි. නමුත් මේකෙදී වෙනස අපි සාමාන්‍යයෙන් මාකට් එකේ ඩිප් එකෙන් බයි කරනවා. ඉතින් ඩිප් එකෙන් බයි කරලා අවුරුදු 4-5 විතර හෝල්ඩ් කරලා තියා ගන්නවා. ඉතින් එතකොට අපි සාමාන්‍යයෙන් සමහර විට අපි බයි කරපු coin එක 5 ගුණයක් 4 ගුණයක් වෙලා වගේ අපිට ඉන්කම් එකක් ගන්න පුළුවන්. ඉතින් ඩොලර් 1000ක් දැම්මොත් එහෙම ආ ඩොලර් 4000 5000ක් විතර ගන්න පුළුවන් මේ හෝල්ඩ් කරලා. ඉතින් මේ හෝල්ඩ් කරනවට වඩා ඇතරම මේ අපි ට්‍රේඩ් කරන එක තමයි වටින්නේ. ඉතින් ඒකෙදි මේ හෝල්ඩ් කරලා ගන්න ප්‍රොෆිට් එකට වඩා අපි ට්‍රේඩ් කරලා ස්පොට් එකේ ගන්න ප්‍රොෆිට් එක වැඩි. ඉතින් ඒව ගැන අපි ඉස්සරහට කතා කරමු අනිවාර්යෙන්. හොඳයි, අපි ඊට පස්සේ කතා කරමු ක්‍රිප්ටෝ මයිනින් පිළිබඳව. ඉතින් මේ ක්‍රිප්ටෝ මයිනින් කියන්නේ මොකක්ද? ඉතින් ක්‍රිප්ටෝ මයිනින් කියන්නේ ඔයාලා දන්නවා ඇති බිට්කොයින්. දැන් BTC ගත්තාම දැනට සාමාන්‍ය 90ක් විතර මයින් කරලා ඉවරයි. දැන්ට තව 10%ක වගේ සුළු ප්‍රමාණයක් තමයි මයින් කරන්න තියෙන්නේ. ඉතින් මේ මයිනින් කරන දේවල් කරන්නේ
අපිට මේකෙදී මයිනින් රින්ග්ස් හරහා එහෙම නැත්නම් මේකෙදී අපිට VG තියෙනවා. එහෙම නැත්නම් මේ ගේමින් VG වගේ මේ වගේ මේ මයිනින් වලටම විශේෂ වෙච්ච අපිට හදා ගන්න පුළුවන් සිස්ටම් තියෙනවා. ඉතින් මේ විදිහට මේ මයිනින් මැෂින් හරහා තමයි අපි මේවා මයිනින් කරන්නේ. ඉතින් ඒ විදිහට මයිනින් කරනකොට අපිට ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මාසෙකට 810ක් 20ක් ඔය වගේ එක එක මයිනින් කරන මේ කොයින්ස් අනුව ඒක වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම හිතන්නකෝ එතේරියම් මයිනින් කරන්න පුළුවන්. ඉතින් ඔය විදිහට නොයකුත් කොයින්ස් මයින් කරන්න පුළුවන්. ඉතින් මේ මයිනින් කරලා ඉවරනට පස්සේ මේ අපිට ඒ කොයින්ස් ආයි මයින් කරන්න බෑ. ඉතින් ඒ වුණාම මේකේ තියෙනවා මයිනින් ගැන කතා කරන්න ලොකු විස්තරයක්. ඉතින් ඔයා දැනට මේකේ අයිඩියා එකක් තියාගන්න. දැන් කොයින්ස් මයිනින් කරන්න එපා එළියට එන්න. ඉතින් අන්න ඒ වගේ මයින් කරන එකට අපි සපෝට් එකක් දෙනකොට අපිට ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන් සිස්ටම් එකක් තමයි මේ මයිනින් කියන්නේ. හරි මම හිතනවා දැන් ඔයාලට ඒක ගැන පුංචි අයිඩියා එකක් ලැබෙන්නේ නැති කියලා. හොඳයි අපි ඊට පස්සේ බලමු මේ ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් කියන්නේ මොනවද කියලා. ඉතින් ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් ගත්තාම මේකෙදී ඔයාලට කරන්න පුළුවන් මේ සමහර ප්ලැට්ෆෝම් තියෙනවා. ඉතින් මේක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඉතින් රෙකමන්ඩ් කරන්නේ නැහැ. උනාට මේකෙන් මුදල් උපයන කට්ටියක් ඉන්නවා. ඉතින් මාත් මුදල් උපයලක් තියෙනවා. ඉතින් මේවා මුදල් නැති කරගෙනත් තියෙනවා. ඉතින් මම මේ මාතෘකාවත් මේකට අදාළ කරගෙන කතා කරන්න හිතුවේ. ඉතින් මේ ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් කිව්වහම ඉතින් මේකෙදී සමහර වෙලාවට අපිට දැන් මෙයාලා කියනවා මාසෙකට මෙච්චරක් ගෙවනවා. ඉතින් ඒ වගේම ඔයාට අවුරුද්දෙන් ඩබල් ගෙවනවා. ඉතින් මේ වගේ සිස්ටම් එකක් තමයි මේ ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් වල යන්නේ. ඉතින් ඒකෙදි කරන්නේ අපේ මුදල් කම්පැනියක් අරගෙන ඉතින් කම්පැනිය විසින් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් එක අපිට ගෙවනවා. ඉතින් මේකෙදී සමහර වෙලාවට මොනවා හරි ලොස් එකක් ගියොත් එහෙම සමහර වෙලාවට මේකෙදී මේ ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එහෙම නැත්නම් කම්පැනි වැහෙන්න පුළුවන්. ඒ වගේම යාළුවගේ හිතුමනාපෙට වුණත් මේ විදිහට කම්පැනි වහන්න පුළුවන්. ඉතින් මේ ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් වල තියෙන බැරාරුම්කම තමයි මෙන්න මේක. ඉතින් ඔයාලා කම්පැනිට ඉන්වෙස්ට් කරද්දී තියෙන ලොකුම දේ තමයි රිස්ක් එක. ඉතින් මේකේ රිස්ක් එක වැඩි. ඉතින් මේකේ රිස්ක් එක වැඩි. ඉතින් මේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් වල මයිනින් වල හැම ලොකු රිස්ක් එකක් නැහැ මේවැය තරම්. ඉතින් ඒ වුණාට මේවැය ප්‍රොෆිට් එකක් වැඩි වෙන්න පුළුවන්. ක්‍රිප්ටෝ ට්‍රේඩින් වල ප්‍රොෆිට් එක වැඩි ඇත්තටම. ඉතින් මේවා සාමාන්‍යයෙන් ඉන්වෙස්ට්මන්ට් ගත්තාම ටික කාලයක් තමයි දුවන්නේ. ඉතින් ඒක නිසා ඒව පිළිබඳවත් ඔයාලට නොලෙජ් එක ලබා දෙන්න ඕනේ හින්දා තමයි මම පුංචි විස්තරයක් ඔයාලට මේ විදිහට ගෙනාවේ. ඉතින් මං හිතනවා දැන් ඔයාලට ක්‍රිප්ටෝ හරහා අපිට මුදල් උපයන්න පුළුවන් ආකාර පිළිබඳව සාමාන්‍යයෙන් පුංචි අයිඩියා එකක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඒ අතරින් අපි විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනි ක්‍රිප්ටෝ ට්‍රේඩින් වලට. ඊට අමතරව ඔයාලට සල්ලි තියෙනවා නම් ක්‍රිප්ටෝ මයිනින් කරන්න පුළුවන්. ඉතින් ක්‍රිප්ටෝ මයිනර්ස් හයි කරගෙන ගෙදර ඔයාලට ඉඩකඩ තියෙනවා නම් ඒ වගේම ඔයාලට ඒ අවශ්‍ය උපකරණ ගන්න වියදම් තියෙනවා නම් ඉතින් ඔයාලට සෝලා එකක් එහෙම හයි කරගෙන ඉතින් ක්‍රිප්ටෝ මයිනින් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකක් හරි ලම්කිසි ගාණක් ලොකු ගාණක් වියදම් කරන්න වෙයි. ලක්ෂ 10ක් 15ක් 20ක් 30ක් විතර වියදම් කරන්න වෙනවා මේ ක්‍රිප්ටෝ මයිනින් වලට. ඒකෙන් හම්බෙන ඇත්තටම අපිට හම්බෙන ගෙවන ගාණ ඇත්තටම සාමාන්‍යයෙන් සාපේක්ෂව මදි. සාමාන්‍යයෙන් ඒ වුණාට අවුරුද්දක් විතර ගියාට පස්සේ අපේ සාමාන්‍යයෙන් අපේ ඉන්වෙස්ට්මන්ට් එක එහෙම නැත්නම් අපිට මේ ගිය ගණන් කවර් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකට තමයි මේ ක්‍රිප්ටෝ මයිනින් කියන්නේ. ඉතින් ওই සබ්ජෙක්ට් දෙකෙන් ක්‍රිප්ටෝ ට්‍රේඩින් එක ක්‍රිප්ටෝ මයිනින් හොදයි. ඉතින් ඒ දෙකෙන් අපිට ලොකු දේවක් අපිට කරන්න අපිට මුදල් නැත්තම් ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරන එක හොඳයි. ඉතින් ඒකෙත් ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරද්දී ෆියුචර් පැත්තට වැඩි යන්නේ නැතුව ස්පොට් පැත්තේ වා කරනවා නම් මේකෙදි රිස්ක් එක අඩුයි. ඒ වගේම මේ ෆියුචර් පැත්තේ කරොත් එහෙම ඔයාට සාමාන්‍ය රිස්ක් එක වැඩි. ඉතින් ඔයා මේකෙදි දාන මුදලම රිස්ක් වෙනවා. ඉතින් මේකෙදි ඔයා දාන මුදලම රිස්ක් වෙන්නේ නැහැ. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාලා අඩුවට තියෙද්දි ගන්නවා වැඩියට තියෙද්දි විකුණනවා. ඉතින් අඩු වුණොත් ඔයා ආය මේ සෙල් කරන්නේ නැහැ. වැඩි වුණාට පස්සේ තමයි. ඉතින් උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම දැන් මේ මගේ අතේ චේන් එකක් තියෙනවා නම් පවුමක චේන් එකක් තියෙනවා කියලා හිතන්නකෝ. ඉතින් මේ චේන් එකේ වටිනාකම ලක්ෂය කියලා හිතන්නකෝ මේ චේන් එක. ඉතින් මේ චේන් එක මම ලක්ෂයට අරගෙන දැන් මාකට් එකේ දැන් ආයේ රත්තරන් වල මිල අඩු වුණා. එතකොට දැන් 90000ට අඩු වුණා කියන්නකෝ. 90000ට අඩු වුණොත් එහෙම මේ විතර අඩු වුණොත් එහෙම ඉතින් මම මෙතනින් සෙල් කරන්නේ නැහැ මෙහෙම. එහෙම සෙල් කරන්නේ නැහැ. ඉතින් මම කොහොමද සෙල් කරන්නේ? ලක්ෂයෙන් උඩට આવොත් 1,10,000 වුණා කියමුකෝ. අන්න ඒ විදිහට 1,10,000 වුණොත් එහෙම මම එතකොට සෙල් කරනවා මාලේ. ඉතින් ඒ වගේ තමයි මේ මාලේ උදාහරණයක් ගත්තට ඔයා මේ කොයින් එකකට උදාහරණයක් ගන්න. ඉතින් මේ කොයින් එක ඔයා රුපියල් මේ 10,000කට තියෙද්දි නම් ගත්තේ කොයින් එක. දැන් 9,900යි නම් ඉතින් ඔයා මේ 9,900ට විකුණුවොත් ඔයාට පාඩුයිනේ. ඉතින් ඔයා විකුණන්න ඕනේ 10,000ට උඩින්. අන්න ඒ වගේ සිස්ටම් එකක් තමයි මේ ස්පොට් ට්‍රේඩින් වල තියෙන්නේ. ඉතින් මේක මම සරලව ඔයාලට මේ කියලා දුන්නේ පුංචි අයිඩියා එකක් ගන්න විතරයි. ඉතින් අලුතෙන් ක්‍රිප්ටෝ ෆීල්ඩ් එකට එන කට්ටියට පුංචි අයිඩියා එකක් ගන්න තමයි මේ විදිහට අපි කියලා දෙන්නේ. අපි ඉදිරියේදී ඊළඟ දවසේ අපි අනිවාර්යයෙන්ම Binance account එකක් කොහොමද හදන්නේ කියලා දෙනවා. ඊට පස්සේ එතනින් එහාට අපි ස්පොට් ට්‍රේඩින්, ෆියුචර් ට්‍රේඩින් කරන්නේ කොහොමද? ඒ වගේ ඇනලයිස් කරන්නේ කොහොමද? මේ වගේ දේවල් අපි ඉදිරියේදී කියලා දෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම අපේ channel එකත් එක්ක දිගටම එකතු
වෙලා ඉන්න කියලා මතක් කරනවා. හොඳයි යාළුවනේ, ඒ වගේම තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඉතින් ඔයාලා අපේ channel එකට කරන support එකක් වශයෙන් අනිවාර්යයෙන් අපේ channel එකට like එකක් දාගෙන යන්න, වීඩියෝ එකට like කරන්න, comment කරන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම යාළුවනේ, ඔයාලා තාමත් ත්‍රිබෝ channel එකට සහ අපේ මේ ඊමානි සිංහල කියන YouTube නාලිකා දෙකට එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ, පහත තියෙන bell සලන එකත් එක්ක අපි මේ විදිහට වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. හොඳයි යාළුවනේ, තවත් මේ වගේ වීඩියෝ එකකදී හමු වෙමු. Thank you all of you.